නෙලනා මල් දැවනී වන රුවිනා මල් කුමරී නොයමි. බුදු හිමියන් වඩිනවා. නුවරට මා නොයමි වටිනාකම් රකිමි සිව් ළඟ මා. ඔබතුමා දැන් කුමක්ද කරන්නට යන්නේ? දනිමි. සිරිපතුල් වල මඩ තැවරෙන්නට නොදී මා බුදු හිමියන් මේ මඩ කුමරුවෙන් එගොඩ කරනවා. ඒත් උන්වහන්සේට පූජා කරන්නට මලක්වත් මා ළඟ නෑ. හිතෙනා මතමා පිටවා දමන ගොමේ තනියේ තව ඉන්න හිතෙනා මතමා පිටවා ස්වාමීනි, වඩිනු මැනවි. තනියේ. සංසාර චාරිකා ගෞතම බුදු වන තුරා ළඟින්ම රැඳිවා සඳ කිඳුරු උමග වෙසන්තර තව ජාතක. ඔබ වහන්සේගේ ශ්‍රී පා යුග්මයට මම සේතුවක් වෙම්වා. මතු ලොවුතුරා බුදුව සියලු සත්වයන් සංසාර සාගරයෙන් ගොඩලන්නටද සේතුවක් වෙම්වා. මහණෙනි, මට ජීවිතය පුදා හොත් මේ ධ්‍යානලාභී තපස්වී පුරුෂයා දස පාරමිතා පුරා සාරාසංඛ්‍ය කල්පලක්ෂයකින් මතු ගෞතම නම් බුදු වන්නේය. යශෝධරා නම් කුමරිය අගමෙහෙසොන් වෙයි. ඒ යශෝධරා මම වෙම්වා. ඒ රාහුල මාතාව මම වෙම්වා. පාරමිතා පූරණයට අනුබල දෙමින් බුද්ධත්වය දක්වා ආත්මයක් ආත්මයක් පාසා සංසාරය ඇවිද යන්නට විවරණ ලබම්වා. පින්වතිය, ඔබගේ ප්‍රාර්ථනයද ඉෂ්ට සිද්ධ වන්නේය. තවුසාණෙනි, මැය ඔබට සමසිත ඇති, මනා දැකුම් ඇති, පිය තෙපුල් බනන ප්‍රිය භාර්යාවක වන්නීය. මම ඔබ සමග සංසාරය සැරිසරන්නම්. සෑම ආත්මයකම ඔබගේ ස්වාමි පුරුෂයා වෙන්නම්. එහෙත් මා බුද්ධත්වය ප්‍රාර්ථනා කරන තැනැත්තෙක්. ඔබ අතහැර තපසට යා හැකි ඇස්, ඉස්, මස්, ලේ පමණක් නොව ඔබ වැදූ දරුවන්ද දන් දිය හැකි. එහිදී ඔබට දරා ගන්නට සිදුවන දුක් ගැහැට අනන්තයි, අප්‍රමාණයි. මම ඒ සියලු දුක් ගැහැට දරා ගන්නම්. ඔබගේ බුද්ධත්වයේ සෙවණැල්ල වෙන්නම්. කය වචන තිදොරා ගරු කළ ඇයට පව මුනිඳු භගවා වෙලා භික්ෂුණියක් ලැබුවා අබව අරහා..